අහවලාට ගැට ගැහුවට පස්සේ ගැට ගැහිච්ච කෙනා අපි දන්නවනේ. ගැට ගැහිච්ච කෙනා අපි දන්න නිසා අපි ගිහිල්ලා ගැට ගැහිච්ච කෙනාට සම්බන්ධ. එයත් එක්ක කොහොමද සම්බන්ධකම් තියෙනවනේ. එයත් එක්ක ඒ හොඳයිකම පවත්වාගෙන යනවා. ඒ යන අතර වාරේ අපි අතෙන්ට ගැට ගැහෙනවා. මුලින් ගැට ගැහිච්ච කෙනා ගහලා පැත්තකට බලලා අයින් කරනවා. ඒක අපට ඇවිත් තියෙන කාගෙන්ද? DNA වලින්. DNA ප්‍රතිඵල. නවගාමී සංශ්ලේෂණය වෙනකොට මුල්ම ඩියොක්සිරයිබෝ නියුක්ලියෝටයිඩ් සම්බන්ධ වෙන්න තියෙන්න ඕන මොකක්ද? මූලිකයක්. හැබැයි මේ මූලිකය පන්න ගන්න පුළුවන් එකක් වෙන්න ඕන. අපි සම්බන්ධ වෙන්න බලාගෙන වෙන එකක් අරන් ඊළඟට ගැහුවා. ඒ අය තීරණ මේකට බැඳුණා. ඒ හින්දා ගැට ගහන කෙනා මතක තියාගන්න. මොකද්ද? අපිට ගැට ගැහෙන්න ඕන වෙලාව වෙනකොට එතනින් මාරු වෙලා යන කෙනෙක් වෙන්න ඕන. මම මේ කියන්නේ ඔබේ හිතට තියෙන එකේ කියලා නෙවෙයි. මම මේ කියන්නේ DNA ප්‍රතිඵලිතයේ නියම කොටස. ලියාගන්න.